Hello guys and girls, කොහොමද? හොඳින් ඉන්නවද? අද මට ඕන වුණා පොඩි දෙයක් ගැන ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකක් කරන්න. මේක තියෙන්නේ බාත්රූම් එකේ ඉන්න මං ඒක එතනට ගිහිල්ලාම කියන්නම්. මොකද මේක ගොඩක් ඇපාර්ට්මන්ට්ස් වල, එතකොට ඔයගොල්ලෝ යන හොටෙල්ස් වලට ගියාම ඒ බාත්රූම්ස් වල තියෙනවා මෙන්න මේ ටවල් එක. මේ ටවල් එක ගොඩක් අය හරියට දන්නේ නෑ, මේ මූණ පිහදාන්න එහෙම පාවිච්චි කරනවා. මෙන්න මේ ටවල් එක තමයි මම මේ කියන්නේ. බලන්න මේ ටවල් එකේ තියෙනවා මෙහෙම දාරයක් කොටුවක් වගේ මුළු ටවල් මේක වටේම යනවා. මේක දාන්නේ බිමට. බිමට දාලා තමයි මේක පාවිච්චි කරන්න ඕනේ. පාගලා, ඒ කියන්නේ කකුල් වල තියෙන වතුර ඇබ්සෝබ් කරන්න තමයි මෙන්න මේ ටවල් එක තියෙන්නේ. ඉතින් මේ ටවල් එක කවදාවත් ඕගොල්ලෝ මූණ පිහදාන්නවත් ඇඟ පිහදාන්නවත් පාවිච්චි කරන්න එපා. මේ ටවල් එක තියෙන්නේ බිමට දාන්න. ඉතින් ඔයගොල්ලෝ යන හොටෙල්ස් වල, රෙස්ටොරන්ට් මේ ඇපාර්ට්මන්ට්ස් වල මේ ටවල් එක තියෙනවා. ඉතින් මමත් මේක දන්නවා සමහර අය ගොඩක් අය මේක දන්නේ නැතුව මේ අඳුර ගන්න කොහොමද ඒ මොන ටවල් එකද බිමට දාන්නේ කියලා. ඒ වගේ එක එක ටවල්ස් තියෙනවා, හෑන්ඩ් ටවල්ස් තියෙනවා, ඇඟ පිහදාන ඒව ප්‍රශ්නයක් නෑ. හැබැයි මෙන්න මේ වගේ කොටුවක් තියෙන, මෙන්න මේ වගේ වටේට දාරයක් යන ටවල් එක තියෙන්නේ බිමට දාන්න. එහෙනම් අනිත් දවසේ මේක ලස්සනට බිමට දාලා බිම තෙත නැතුව පිරිසිදුව තියාගෙන බාත්රූම් එක පාවිච්චි කරන්න. ඔයා යන ඇපාර්ට්මන්ට් එකට, ඔයා හොටෙල් එකට ගියා නම් හොටෙල් රූම් එක, ඒ බාත්රූම් එක ලස්සනට පාවිච්චි කරන්න. එහෙනම් මොටිවේට් වෙලා ඉන්න, දිනන්න ජීවිතේ ජය ගන්න. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්. ආයුබෝවන්.